ඉන්න කට්ටියට තමයි ඔන්න මේ කලෙක්ෂන් එක අරගෙන ආවේ. ඉතින් මේ දවස්වල ට්‍රෙන්ඩින්ම යන මෙන්න මේ බෝ ටොප් එක. ඔෆ් ෂෝල්ඩර් බෝ ටොප් එක තමයි මං ඔයගලන්ට අරගෙන ආවේ. මේ කලර්ස් මේක හරිම ලස්සනයි. මෙන්න මේ ෆිට් ඔන් එක දාන්න. මෙන්න මේ විදිහට තමයි එන්නේ ලොං ස්ලීව් වල ඇති. මීටත් වඩා අඩුවට ඇති. ඒ වුණාට අපි කරලා තියෙන මැටීරියල් එක ක්වොලිටි. ඔයගලන්ට පේනවා ඇති මේ මැටීරියල් එක හොඳට ස්ට්‍රෙච් වෙනවා. මේක ෆ්‍රී සයිස් එකක් එන්නේ. ඉතින් මේ වගේ හොඳට ස්ට්‍රෙච් වෙන මැටීරියල් එකකින් තමයි කරලා තියෙන්නේ. කලර්ස් තියෙනවා මේ පින්ක් කලර් එක තියෙනවා, බ්ලූ කලර් එක තියෙනවා, මරූන් එක තියෙනවා, ග්‍රීන් එක තියෙනවා. මේ කලර්ස් ටික විතරයි තියෙන්නේ. පොඩි ස්ටොක් එකක් තියෙන්නේ. මං ඊයේ දාපු වීඩියෝ එකෙන් ස්ටොක් එකෙන් භාගයක්ම ඉවරයි. ඉතින් දැන් තියෙන මේ පොඩි ස්ටොක් එකෙන් ඔයගලන්ට ඔඩර්ස් ප්ලේස් කරගන්න පුළුවන්. එතකොට මේක අදින්න පුළුවන් එක්ස්ට්‍රා ස්මෝල් ටු XL දක්වා කෙනෙක්ට විතරයි අදින්න පුළුවන්. ඊට වැඩි කෙනෙක්ට නම් අදින්න බැහැ. ඉතින් එතකොට ප්‍රයිස් එක තමයි රුපියල් 1890යි වෙන්නේ මේකේ ප්‍රයිස් එක. එතකොට මං දැන් මෙන්න මේ ෆිට් ඔන් කරලා ඉන්න ඩ්‍රෙස් එක මේ සින්ඩරෙල්ලා ෆ්‍රොක් එකත් ඔයගලන්ට මගෙන් ගන්න පුළුවන්. රුපියල් 2590යි. ඉතින් මේ ෆ්‍රොක් එකත් ගොඩක් අඩු ප්‍රයිස් එකකට තමයි මං ඔයාලට දෙන්නේ. මේකෙනුත් කලර්ස් දෙකක් තියෙනවා. මේ කලර් එකයි ග්‍රීන් කලර් එකයි. ඒකත් පර්චේස් කරන්න පුළුවන්. මේ ඔෆ් ෂෝල්ඩර් ටොප් එක, බෝ ටොප් එක පර්චේස් කරන්නත් පුළුවන්. මේ නම්බර් එකට දැන්ම මැසේජ් එකක් දාන්න..